ඔන්න ඉතින් ගොඩක් කෑම හදාද්දී තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි චිකන් කියුබ් පාවිච්චි කරන එක. ඉතින් චිකන් කියුබ් අපි වෙළඳපොලෙන් මිලදී ගනිද්දී ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේකට කල් තියාගන්න රසකාරක, ඒ වගේම වර්ණක, ඒ වගේ දේවල් එකතු කරන හන්ද අපේ ඇඟට අහිත කරයි, පොඩි දරුවන්ට කොහොමද දෙන්න අහිත කරයි කියලා. ඉතින් ඔන්න ඒකට විසඳුමක් තමයි අද අපි අරගෙන ආවේ. ගෙදරදීම හරිම සෞඛ්‍ය ආරක්ෂිත විදිහට පහසුවෙන්ම ලේසියෙන්ම චිකන් ස්ටොක් කියුබ්ස් කොහොමද හදාගන්නේ කියලා ඕගලන්ගේ කෑම තවත් රසවත් කරගන්න, චිකන් රස කරගන්න. ඉතින් එහෙනම් වෙලා ගන්න නැතුව බලමු අපේ චිකන් කියුබ්ස් හදන්න අපිට මොනවද වමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. ඔන්න ඔයාලටත් reload දිනා ගන්න අවස්ථාවක්. කරන්න තියෙන පුංචි දෙයයි මේ වීඩියෝ එක ඔයාගේ Facebook එකේ share කරලා ඒකේ screenshot එකක් අරගෙන Daddies recipe by Gangani අපේ page එකට එවන්න. ඔයාටත් පුළුවන් ඔයාගේ reload එක දිනා ගන්න. මම මෙතන චිකන් බ්‍රෙස්ට් එකෙන් ග්‍රෑම් 250ක් අරගෙන තිනවා. කටු නැති චිකන් අරගෙන තිනවා. ඔයගලන්ට තයි එකෙන් උනත් ගන්න පුළුවන්. කැමති විදිහට කටු නැති චිකන් ග්‍රෑම් 250ක් අරගෙන තිනවා. ඒ වගේම මෙතන කොත්තමල්ලි තේ හැන්දක් අරගෙන තිනවා. ඔයාට කැමති නම් කොත්තමල්ලි කොළ මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලුණු අපේ රසයේ විදිහට ඔලිව් තෙල් මම මෙතන මේස හැන්දක් අරගෙන තියෙනවා. ඔලිව් තෙල් නැත්තම් එළවලු තෙල් උනත් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කැරට් සාමාන්‍ය ප්‍රමාණයේ අලයක් ටිකක් ලොකුට කපාගෙන තියෙනවා. බීලුණු ගෙඩියක් මේ විදිහට කපාගෙන තියෙනවා. රතු ලුණු ගන්න පුළුවන් නම් තවත් රසවත් රතු ලුණු අපිට ගෙඩි 5ක් විතර ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩියක්. ඔයා තක්කාලි ගෙඩියේ පොත්තට කැමති නැත්නම් පොත්ත අයින් කරලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන කරඳ මුංගු ඇට විතරක් අරගෙන තියෙනවා. කරඳ මුංගු දෙකක විතර ඇට අරගෙන තියෙනවා. ඒ වගේම කහකුඩු තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. ඉඟුරු පොඩි කෑල්ලක් චූටියට කපලා පොඩ්ඩක් තලාගෙන අරගෙන තියෙනවා. සුදු ලුණු බික් 3ක් විතර අරගෙන තියෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය ප්‍රමාණයට වතුර උවමනා වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ චිකන් කියුබ්ස් හදන්න උවමනා වෙන්නේ. එහෙනම් වෙලා ගන්න නැතුව බලමු කොහොමද පහසුවෙන්ම අපේ චිකන් කියුබ් ටික හදාගන්නේ කියලා. අපි අපේ චිකන් ටිකක් ලොකු භාජනයකට දාගත්තා. ඒ වගේම සුදු ලුණු, අපේ කැරට්, ලුණු, තක්කාලි, ඒ වගේම කරඳ මුංගු, ඉඟුරු ඒ ටික ඔක්කොම අපි මේ භාජනයකට දාගමු. ඒ වගේම අපේ කොත්තමල්ලි ටික, ඔලිව් ඔයිල් ටික, ඒ වගේම ලුණු චුට්ටක් වැඩි වුණාට කමක් නැහැ. ලුණු සාමාන්‍ය අපේ රසයේ විදිහට තමයි එකතු කරගන්න ඕන. මේ ටික හොඳට මේ විදිහට කවලම් කරගමු. කවලම් කරගෙන මේ ටික මේ විදිහට හදාගෙන මේක වැහෙන්න විතරක් අපි වතුර දාගමු. මේ අපි දාලා තියෙන දේවල් ටික වැහෙන පදමට මම වතුර මිලිලීටර් 200ක් මෙතෙන්ට එකතු කරගත්තේ. දැන් අපි මේක හොඳට වහලා අපි මේක තම්බ ගමු. දැන් අපි මේක හොඳටම තම්බ ගන්න ඕන. සාමාන්‍ය අඩු ගින්දරේ මේක අපේ දාපු වතුර ටිකක් හිඳෙනකන් අපි මේක පැයක් එකහමාරක් විතර හොඳට තම්බ ගමු. මේ ඔක්කොම හොඳට බෙරි වෙනකන්. දැන් අපි පැයකට විතර පස්සේ බැලුවහම ඔයගලන්ට පේනවා මේ කැරට් එහෙම හොඳට තැම්බිලා තියෙනවා. අල්ලපු ගමන් පොඩි වෙනවා. ඉතින් ඒ වගේම හොඳ චිකන් කියුබ්ස් වල එන සුවඳක් මේ එක තැම්බෙද්දි හොඳටම ගේ පුරා එනවා. දැන් මේ කැරට් එහෙම හොඳට තැම්බුණාට පස්සේ අපි ලිප ඕෆ් කරගන්නවා. ඔයාට මේ වගේ හෑන්ඩ් බ්ලෙන්ඩ් එකක් තියෙනවා නම් මේකෙන්ම රස්නේ පිටම ඔයාට මේක බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ටිකක් නිවෙන්න තියලා අපේ සාමාන්‍ය බ්ලෙන්ඩ් එකේ මේක දැන් ඔයගලන්ට පේන වතුරත් ටිකක් අඩු වෙලා තියෙන. වතුර ටිකක් වැඩිපුර තියෙනවා නම් වතුර අයින් කරලා මේක බ්ලෙන්ඩ් කරගන්න. දැන් ඔන්න හොඳට පල්ප් එකක් වෙනකන් අපි බ්ලෙන්ඩ් කරගත්ත මේක. පේනවා ඔයගලන්ට වතුර මං කිව්වා වැඩිපුර තියෙනවා නම් අයින් කරගන්න කියලා. අපිට අවශ්‍ය ප්‍රමාණයට විතරයි වතුර උවමනා වෙන්නේ. දැන් අපි පිටිවත් කිසි දෙයක් දාගත්තේ නැහැ. කෝන් ෆ්ලාවත් මේක උකු කරගන්න. දැන් අපි මේක පයිපින් බෑග් එකකට දාගමු. දැන් අපිට පුළුවන් මේක මේ විදිහට අයිස් කියුබ් ට්‍රේ එකකට පුරව ගන්න. අයිස් කියුබ් ට්‍රේ එකක් නැත්තම් සාමාන්‍ය ට්‍රේ එකකට උනත් පුරවගෙන
ඕගොල්ලන්ට පුළුවන් කෑලි කපා ගන්න. ඉතින් ඒ වගේම මේ පයිපින් බෑග් එකක්ම වුවමනා නැහැ. සාමාන්‍ය හැන්දකින් වුණත් අපිට පරිස්සමට මේක අයිස් කියුබ් ට්‍රේ එකට පුරව ගන්න පුළුවන්. අපිට මේක චුට්ටක් ටැප් කරලා හදාගන්න පුළුවන්. දැන් අපි මේක ෆ්‍රීසර් එකේ රැයක් එළි වෙනකන් තියාගෙන තමයි අපි මේ කියුබ්ස් ගලව ගන්න ඕන. මේ තියෙන රැයක් එළි වෙනකන් අපි ෆ්‍රීසර් එකේ තියාගත්ත අපේ සුප් කැට ටික දැන් අපිට මේක බුරුල් කරලා මේ විදිහට ගන්න පුළුවන්. ඕගලන්ට පේනවා හොඳට තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේ වගේ ෆයිල් එකක් කෑල්ලක් අරගෙන මේක මේ විදිහට රැප් කරගන්න. එතකොට අපිට එක එක ගෑවෙන්නේ නැති වෙන විදිහට ඇලවෙන්නේ නැති වෙන විදිහට තියාගන්න පුළුවන්. මේ විදිහට අපිට වෙන වෙනම රැප් කරගන්න පුළුවන්. ඒ වගේම මේක තමයි මම ලොකු කන්ටේනර් එකකට දැම්මේ. ඒකත් අපිට ලේසියෙන්ම ගලවගෙන මේ විදිහට තියාගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයේ කියුබ්ස් කපා ගන්න පුළුවන්. ඒකත් අපිට පුළුවන් මේ වගේ පොඩි ෆයිල් කවර් එකකින් මෙහෙම කවර් කරගෙන පොඩි කන්ටේනර් එකකට දාලා මේක ෆ්‍රීසර් එකේම තියාගන්න. ඉතින් මේ තියෙන්නේ අපි ගෙදරම සෞඛ්‍ය ආරක්ෂිත විදිහට හදාගත්ත අපේ චිකන් සුප් කැට. ඉතින් ඕගලන්ට පුළුවන් මේ සුප් කැට ෆ්‍රීසර් එකේම මේ විදිහට කන්ටේනර් එක දාලා තියලා මාසයක් විතර පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් බය නැතුව පොඩි දරුවන්ට ගෙදර පාවිච්චිට මේ සුප් කැට පාවිච්චි කරන්න පුළුවන්. ඕගොල්ලෝ ෆ්‍රයිඩ් රයිස් එකක් එහෙම නැත්නම් චයිනීස් කෑම මොනවා හරි සුප් එකක් හදනවා නම් මේ සුප් කැට පාවිච්චි කරලා ඔයාගේ කෑම තවත් රසවත් කරගන්න පුළුවන්. එහෙනම් හදලා බලලා අපිටත් කියලා කියන්න කොහොමද සුවාගේ චිකන් සුප් කැට කියලා. අපි ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.